යුරාජ් ටෙස්ට් YouTube channel එකට අදත් කියලා සිදුනාම සාදරයෙන් පිළිගන්නවා. ගොඩ දෙනෙක් හොයපු ගොඩ දෙනෙක් ඉල්ලපු i5 60 liquid cooler PC එකක් තමයි අද අපි build කරන්නේ. මේ PC එක අපි කරන්නේ වීඩියෝ එඩිටිං වලට සහ ගේමින් වලට. ඉතින් මේ PC එක assembly කරන්න මම යොදාගත්තේ Z2 gaming casing එක. මට මතක ඇති මම කුරුණෑගල ජනිත් මල්ලි build එකක් යොදාගත්තේ මේ casing එක තමයි. මම මේකට යොදාගන්නේ B250 i5 60 motherboard එකක්. ඒ වගේම මම මේකට යොදාගන්නවා Intel i5 60 processor එකක් යොදාගන්නවා. ඒ වගේම 8GB RAM 4ක් යොදාගන්නවා. ඒ වගේම cooling fan RGB cooling fan 6ක් යොදාගන්නවා. ඒ වගේම මේ මැෂින් එක වැඩි රත් වෙන නිසා මොකද වීඩියෝ එඩිටිං වලට නිතරම කරන මැෂින් එකක් මේක. ඒ නිසා මේ මැෂින් එක උඩම හීට් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි මම liquid cooler එකක් යොදාගන්නේ. ඒ වගේම මම මේකට යොදාගන්නවා watt 650 gaming power supply එකක්. ඒ වගේම මම මේකට යොදාගන්නවා GTX 1050 Ti 4GB graphic card එකක්. ඒ වගේම මම මේක OS එක ඉන්ස්ටෝල් කරන්න යොදාගන්නේ 128GB SSD එකක්. ඉතින් ඒ වගේම මම data වලට 2TB hard disk එක යොදාගන්නවා. වීඩියෝ එඩිටිං වලට Adobe Premiere Pro After Effects වගේ software use කරද්දී colors හොඳට තියෙන්න ඕනේ. ඒක නිසා මම යොදාගන්නවා IPS Lenovo 22 inch monitor එකක් යොදාගන්නවා. හරි ඉතින් මෙන්න මේ parts ටික තමයි අපි machine එක build කරන්න යොදාගන්නේ. ඉතින් ඔයා තාම මගේ YouTube channel එක Yuraj Tech YouTube channel එක subscribe කරන එක දැම්ම subscribe කරන්න. ඒ වගේම පහළ තියෙන bell icon එක click කරන්න. හරි වැඩි කතාවක් නැහැ. අපි machine එක build කරන්න පටන් ගමු.
liquid cooler PC එක අපි දැන් build කරලා ඉවරයි. මේ PC එකේ RGB cooling fan 12ක් ගහලා දෙනවා. ඒ වගේම මේ fan වල colours change කරන්න පුළුවන්. ඉතින් මේ machine එක performance අතින් superior එකම තියෙනවා. ඉතින් මගේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම ඔයාලට මේ වගේ PC එක build කරගන්න ඕන නම් මට comment එකක් දාන්න. සියලු දෙනාම සුබ දවසක්. මම ගිහින් එන්නම්.